शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि. කෙනෙක් දිගින්දිගටම විදර්ශනා වඩමින් යනවා කියලා. එයා මරණ මොහොත දක්වා අවසාන මොහොතේදී මොකක් හරි ඵලයක් ලබා ගන්නවා. ඔව් අනිවාර්යයෙන් බුදුරජාණන් කියන්නේ දිගින් විදර්ශනා විතරක් නෙවෙයි තෙරුවන් කෙරේ ශ්‍රද්ධාව තීරේ තියෙනවද ඔය? ඒක නේද? විදර්ශනාව කියන කාරණේ වැරදවා ගන්න එපා. ඊට පස්සේ ඒක විදර්ශනාව වඩනවා කියලා දැන් මම ප්‍රමාණ භාවනා කරන්න යනවා. නමුත් ගෙදර ඇවිල්ලා පුතේ යාට මහත්යෙක් ඉන්නත් නෝනෙක් ඉන්නත් බැරන්. සමාජෙට ගියත් පොඩ්ඩක් මේවනවා ගන්න. ඒක විදර්ශනාව නමුත් විදර්ශනාව වඩනවා කියලා. නමුත් ගෙදර ඇවිල්ලා දරුවොත් එක්ක ඉන්න බැරන් වෙන නෝනත් එක්ක ඉන්න බැරන් වෙන සමාජෙට ගියත් එහෙම නෑ. ඒක විදර්ශනාව වෙන්න නෑ. තේරුණාද? හරියට විදර්ශනාව වැඩනා කියන තෙරුවන් කෙරේ ශ්‍රද්ධාව කරලා කියලා සීලය පරිපූර්ණ පුතේ. එයා බාහිර විපාක ලැබුණා. එයා සද්ධාංකාරී ධම්මාංකාරී කියන තැන ඉන්නවා. තේරෙනවද? සද්ධාංකාරී ධම්මාංකාරී කියන තැන දෙකෙන් එකද ඉන්නවා. එයා තාත්තන හිටියා. ඵලයක් ලැබුණේ නැතුණා. මාර්ගය තුල ඉන්නවා. ඒක බුදුරජාණන් වහන්සේ කියන එයා අපත් හැරෙන්නේ නැහැ කියලා. තේරෙනවද? ඒ සද්ධාව සීලෙන් නම් දැන් කාර්යුක්තම මේ අනේපිට සිතුමා මැරෙන මොහොතේ. දැන් මැරෙන්නේ යන්නේ. මෙයා කියනවා මට සාරිපුත්ත මහ රහතන් වහන්සේ එන්නේ කියන බාහ ටිකක් අහන්න කියලා. සාරිපුත්ත මහ රහතන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ එනවා. ඇවිල්ලා ආනන්ද එද්දි කියනවා මේ සෝවාන් වෙලා ඉන්නෝ අනිපිටුතුමා. කියනවා මේ ස්වාමීන් වහන්සේ මේ ශක්තිමත් පුරුෂයෝ දෙන්නේ මගේ හිත බෙදලා කඹයකින් දෙපැත්ත ඉඳන් අදිනකොට යම්තේ වේදනාවක් දැනෙනවද? ඒ විදිහේ වේදනාවක් මගේ හිතට දැනෙනවා. පිළියක් අරගෙන මගේ උදරය කපනකොට ඇතිවෙනා වූ වේදනාව මොකද? ඒ වගේ වේදනාවක් මගේ උදරයට දැනෙනවා කියලා. තේරෙනවද? එහෙම දැනෙනවා කිව්වම සාරිපුත්ත මහ රහතන් වහන්සේ කියනවා සිටුතුමනි මේ ඇස අනිත්‍යයි. තේරෙනවද? මේ ඇස අනිත්‍ය නිසා මේ ඇස නිසා සකස් වෙනා වූ පස්ස වේදනා සංඥා සංකාර විඥානයට වැටෙන්න එපා. මේ පඨවි ධාතු අනිත්‍යයි. මේ ශරීරයේ තද ස්වභාවයේ පඨවි ධාතු අනිත්‍යයි. මේ පඨවි ධාතු අනිත්‍ය නිසා මේ පඨවි ධාතුවට බැඳෙන්න එපා. මේ ආපෝ තේජෝ වායෝ සතර මහා ධාතුවත් අනිත්‍යයි නිසා මේවට බැඳෙන්න එපා. එහෙම වෙලාවේ සාරිපුත්ත මා මේ අනේපිරි සිතුමා කියනවා ස්වාමීන් වහන්සේ මෙවැනි ධර්මයක් මම මේ ඉස්සෙල්ලා අහලා නැහැ. ඇයි මට කිව්වේ නැත්තේ? එන්න දුක් වෙනවා අය. නමුත් ඒ ධර්මය ආලය ආයෙමොත් අනාගාමී වෙනවා. එන බලන්න ඕලෙන් සෝවාන් වෙච්ච උපාසක මාත්‍යාර බණාල තිබ්බේ නැහැ. එහෙනම් කොතනින්ද සෝවාන් වෙන්නේ? ශ්‍රද්ධාවෙන්ම. අන්න බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා කියලා යාගේ යාළුවා කියපු වෙලාවට මහ රෑමියා යනවා. ආලෝක සංඥාව සකස් කරගෙන හිතේ ප්‍රභාෂක භාවය තුලින් පංච නීවරණයටපත් වෙනවා. ශ්‍රද්ධාවයි මුල ශ්‍රද්ධාව. එතනින් සීලය සකස් වෙනවා. නිසා ඉන්හාරවත් තමයි අනිත්‍ය සංඥා වැඩෙනවා. මේ දෙක පරිපූර්ණ කරගන්න තුන බැටු සුති සක්කාය දිට්ඨියම වැඩෙන්නේ අද භාවනා කරන්නේ අපි දකින්න පව් කියලා හිතනවා. ඒ සක්කාය දිට්ඨිය වැඩෙන්නේ ඒවල එක තේරුම් ගන්නේ නැහැ. හැම වෙලාවෙම සංපරීක්ෂණයක් කරලා බලන්න ඕනේ මාතුරු මමත්වයේ වැඩි වෙනවා කියන්නේ. ඒ අත්ම නිහතමානී භාවනාවක් කියනවා. නිහතමානී පොඩි දරුවක් නා තොග පාස් කරන ගතිය තුල එනවා. මොකද යා භාවනා තුලින් මොකද හිත කරන්නේ? මමෙන් කියලා ගත්ත අවුරුද්දිය. මමනේ. අනිත්‍ය කියන්නේ මොකද්ද? මමෙන් මේ නිත්‍ය භාවයෙන් ගන්නා උදේ. අනිත්‍ය. එදා යාතු ඒක තමන් බලමින් ඉස්සරහට යන්න. එහෙම නැත්නම් පුතේ සක්කාය දිට්ඨිය වඩව ගන්නකොට ගොඩාක් අය සක්කාය දිට්ඨියම වඩව ගන්න භාවනා කරනකොට පෙරුවන් කෙරේ සම්දාව සීලෙන් මුදල් දෙන්නේ නැහැ. මරණ මොහොතේ බයක් ඇති වුණොත් එතන අනු වශයෙන් නැති වෙන්නේ දේශය. බය කියන්නේ මේ ගැටීම. ඔව් ගැටීම. අකුසලයක්. ඒකෝட මැරෙන්න බය පුද්ගලයාගේ හොඳ උත්පත්තිය සකස්. බය පුද්ගලයා සකස් වෙන්නේ නෑ නේ. එයා බය වෙන්නේ පුතේ අකුසලෙන්.
එයා සීලෙන් පරිපූර්ණ නම් බයනේ. සීලේ ආනිසංසයක් නේ. එයා සීමුලානොලින් මැරෙනවා. සීල සමාධි සීලේ පරිපූර්ණ නැත්නම් එයා සීමුලා වෙලා මැරෙන්නේ. ඒ කියන්නේ බයෙන් මැරෙන්නේ. ඇයි බයෙන් මැරෙන්නේ? එයාගේ අනතෙන් තේනවා. ඒ අනිත එයා බයයි. ඒ බය නිසා එයා මෙහෙන් යමක් අල්ලගන්න. මේ එක්ක පුතා එක්ක දුව එක්ක අම්මා තාත්තා මේ අල්ලගන්න. අල්ලගත්තාම ඉතින් මේ පැත්තේ බේත ලෝකෙට ගන්න. ඒක ස්වාමීන් වහන්සේ අද සමාජයේ සියලු දෙනා මම අපි දකින්න විදිහට සියලු දෙනා මැරෙන්න බයෙන් මැරෙන්නේ. ඒක තමයි බුදුරජාණන් කියන්නේ සීලෙන් පරිපූර්ණ නැහැ කියලා. මේ බුදුරජාණන් කියනවා සීලෙන් පරිපූර්ණ නැති හැම කෙනාම මැරෙන්න බයයි. සීලෙන් පරිපූර්ණ නැත්තේ කෙරුවන් කෙල් සද්දාව කරලා නැහැ. ඒක කාරණා දෙක. ඒ හේතුඵල ධර්මයන් ලක්ෂණ තියෙනවා බුදුරජාණන් කියන්නේ. ඒක නෙමෙයි මහා පොළොවෙන් පස්සවුරක් කරන් පෙන්නන මෙච්චර ඇදුරුටි සාමි වෙන්නේ. ඉතින් ඒක වෙන්නේ බෑ බුදුරජාණන් මේ කියන්නේ. ඒ බුදුරජාණන් මේ කියන්නේ අවුරුදු 2600 කියලා ඉස්සෙල්ලා. අච්චර බුදුරජාණන් වහන්සේලා රහතන් වහන්සේලා ඉන්නේ රජ පොළේ මේ අද එනම් ඊට වඩා කොච්චර දුර වෙනවද? ගෞරවනීය ස්වාමීන් වහන්සේ අනිත්‍ය වඩද්දී දුක වේදනාව දුක වශයෙන් දැකිය හැකියි. නමුත් ස්වාමීන් වහන්සේ සුඛ වේදනාව දුකක් වශයෙන් දැකිය හැකි කෙසේද? සුඛ වේදනාව දුකක් හැටියට දකින්නේ සුඛය කියන කාරණේ අනිවාර්යයෙන්ම අනිත්‍ය වෙන නිසා. දුක කියන කාරණේ සකස් වෙන්නේ සුඛ වේදනාව අනිත්‍යභාවයටපත් වෙලා. එනිසා නිරේතුරුවම අපි විඳින්නා වූ සෑම සැප වේදනාවක්ම ඕකට විඳීම කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයේ පස්සේ නිසා සකස් වෙන්නා වූ දේ තමයි වේදනාව විඳීම. විඳීම කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සැප වේදනාව, දුක් වේදනාව, උපේක්ෂා සහගත විඳීම කියන මේ කාරණා තුන. ඉතින් මේ කාරණා තුන අනිවාර්යයෙන්ම නිරේතුරුවම වෙනස් වෙන ස්වභාවයෙන් තමයි තියෙන්නේ. දැන් අපේ ජීවිතේ අපි යම් සැප වේදනාවක් කියලා දෙයක් අත්විඳනනම් අපි යම් දවසක අපිට අතීතයේ මතක නම් ඒ අතීතයේ ඉඳන් මේ මොහොත දක්වා අපි යම් සැප වේදනාවක් අත්විඳනනම් ඉතින් ඒ සැප වේදනාව වෙනස් වෙලා ගියා. ඒක වෙනස් වුණා. ඉතින් ඒ සැප වේදනාව මෙතන ඉඳන් S2 පියාගෙන අතීතයේ විඳා වූ සෑම සැප වේදනාවක්ම අනිත්‍ය වෙලා ගියේ කොහොමද කියන කාරණේ සකස් වෙද්දී ඉතින් අපිට පේනවා ඒක වෙනස් වුණා කියලා. මොකද සැපයි කියලා අපි යමක් අල්ලා ගත්තා නම් ඒ අල්ලාගත්ත උදේ නිරේතුරුම පංච උපාදානස්කන්ධයත් තමයි අපි අල්ලගෙන තියෙන්නේ. ඒ අනුන්ගේ පංච උපාදානස්කන්ධයක් තමයි නේ මාතුල සකස් වූ පංච උපාදානස්කන්ධයක් තමයි අපි සැපයි කියලා අල්ලගත්තේ. ඉතින් ඒ හැම සැප වේදනාවක්ම අපිට තේරෙනවා මෙතන ඉඳන් අතීතයට හිත යොමු කරලා ඒ සකස් වෙන්නා වූ සකස් වුණා වූ සෑම සැප වේදනාවකම අනිත්‍යභාවය වෙනයි කරනකොට ඉතින් උතන තේරෙනවා මොකද්ද මේ සැප වේදනාවේ අනිත්‍ය කියන වෙනස් වීම තමයි එතන තියෙන්නේ. දුක් වේදනාවත් අනිත්‍යභාවයටපත් වෙනවා. සැප වේදනාවත් අනිත්‍යභාවයටපත් වෙනවා. ඊට අමතරව උපේක්ෂා සාගත වේදනාව අනිත්‍යභාවයටපත් වෙනවා. ඉතින් මේ තුනේ අනිත්‍යභාවය තමයි අපේ ජීවිතය තුළින් අපි අතීතයට යොමු කළාම වේදනානුපස්සනාව කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒ ධර්මතාවය තමයි. වේදනාවේ අනිත්‍යභාවය. ඉතින් ඒක තමාගේම ජීවිතයට හිත යොමු කළා අතීතයට යොමු කළා ඉතින් ලැබුණා වූ සෑම සැප වේදනාවක් දිසම නුවණින් බලද්දී ඒ සැප වේදනාවේ අනිත්‍යභාවය දකිනකොට අපිට දැනගත හැකි කොහොමද සැප වේදනාව අනිත්‍ය වෙන්නේ කියන කාරණේ. සැප වේදනාව අනිත්‍ය වෙච්ච තැනයි දුක වේදනාව සකස් වෙන්නේ. ඉතින් ඒක නිරතුරුවම සෑම මොහොතකම අපේ ජීවිතය තුළින් අපි සිද්ධ වෙන දෙයක්. උදේ ඉඳන් අද උදේ ඉඳන් මේ වෙනකන් කල්පනා කළොත් සැප වේදනාව කොච්චර ඇති වෙන්නේ නැද්ද නේද? නමුත් ඒ සැප වේදනාව දැන් උදේ මහත්මයලා මාව හම්බ වෙන්න මෙතෙන්ට ආව කිව්වා. ඉතින් ආව කිව්වා එතකොට සැප වේදනාවක් නේද? බලාපොරොත්තු ගොඩක් තියාගෙන සතුටෙන් තමයි ආවේ. ඉතින් මම නැහැ කියන තැනදී එක ෂණේ දුක් වේදනාවක් ඇති වුණා. ඉතින් ඒක තමයි සැපයත් දුකත් අතර තියෙනා වූ අනිත්‍යභාවය. ඉතින් ඒක තමා තුළින්ම තමාට දැක්කහම ඉතින් ඕක බොහොම පහසුවෙන් අපිට අවබෝධ කරගන්න පුළුවන්. ගාමිණී ස්වාමීන් වහන්සේ පෙර ඉන්දියන් සමාජයේ ධර්මයට යොමු වුණේ රජවරු සිටවරු සහ ඉතා ධනවත් තරුණ තරුණියන්. එහෙත් අද සමාජයේ ඊට වඩා ගොඩාක් වෙනස්. ඒට හේතුව ඇත්තේ කුමක්ද ස්වාමීන් වහන්සේ? නෑ එහෙම දෙයක් නෑ මහත්තයෝ. ඒ බුදුරජාණන් වහන්සේගේ කාලේ සිටවරු රජවරු මේ ධර්මයට යොමු වුණා දුප්පත් අය ධර්මයට යොමු වුණා කියන කාරණයක් එහෙම දෙයක් නැහැ. ඉතින් ධර්මයට යොමු වෙලා උතුම් රහත් ඵලය අවබෝධ කරගත්තායි කියන කාරණේ උතුම් අධිගමයන් සාක්ෂාත් කරගත්තායි කියන කාරණේ සකස් කරගත්තේ හුඟක් සාමාන්‍ය පන්තියයි. ඔතන හිටියේ කිසිම රජ කෙනෙක් කිසිම මේ සිටු කෙනෙක් බිම්බිසාර රජතුමා හැර ධර්මයේ තුල හිටියේ නැහැ. දැන් කොසල් රජතුමා බුදුරජාණන් වහන්සේ ළඟ උච්චර කිට්ටුවෙන් ඇසුරු කළත් කොසල් රජතුමා ධර්මයේ තුල හිටියේ නැහැ. දැන් මල්ලිකා දේවිය කොච්චර ධර්මයේ තුල ඇසුරුණාද ධර්මයේ තුල ඉඳලා නැහැ. මොකද ඒගොල්ලෝ මරණයෙන් පස්සේ මේ දුකට තමයි වැටෙන්නේ. නිසා බිම්බිසාර රජතුරු පමණයි ඔතනදී මේ සෝවාන් ඵලයට පත් වුණේ. නමුත් අජාසත් රජතුමා පසු කාලෙදී පැහැදුනත්
අර ආනන්තරීය පාප කර්ම නිසා අජාසත් රජතුමාටත් මතුවෙන්න බැරුව ගියා. සුද්ධෝදන රජතුමා බුදුරජාණන් වහන්සේගේ පියාණන් නිසා ඒ තත්ත්වය මතු කරගත්ත. එහෙම නැත්නම් එහෙම මේ ප්‍රභූ පවුල් වල අය විතරක් එහෙම ගියායි කියන කාරණයක් මතුවෙන්නේ නැහැ. අනිත් එක බුදුරජාණන් වහන්සේගේ කාලේ අර කාලයේ දීපයේ දේශයේ කුලයේ මව කියන කාරණා බලලා තමයි බුදුරජාණන් වහන්සේ උප්පත්තිය සකස් කරගන්නේ. ඒතේ උප්පත්තිය සකස් කරගන්නකොට බුදුරජාණන් වහන්සේලාගේ උපදිනේ පරම්පරාව වලට පවුල් වලට අදාළව ඒ පෙර පාරමී සම්පූර්ණ කළා වූ පිරිස් උප්පත්තිය සකස් කරගත්තා. ඒ නිසා ඒක තමයි මේ බුදුරජාණන් වහන්සේගේම පරපුරේ අය ඔය දේවදත්ත හාමුදුරුවෝ ආනන්ද ස්වාමීන් වහන්සේලා ඒ වගේ අය බුදුරජාණන් වහන්සේලාගේම පරම්පරාවල ඉපදිලා අතීත ප්‍රාර්ථනාවන් අනුව ඒ කටයුතු සාක්ෂාත් කරගත්ත. එහෙම නැතුව මහත්වෝ මේ කොතනකවත් රජවරු සිටුවරු පමණක් ධර්මයේ දැක්කාය අවබෝධ කළායි කියන කාරණේ ගැලපෙන්නේ නැහැ. ඉතින් ඔය පල්ලෙහා පන්තියේ හිටපු අප්‍රමාණ වූ පිරිස් ධර්මාබෝධය ලැබුවා. වර්තමානයේ ඒ තත්ත්වයේ ආකාරයෙන් තියෙනවා. ස්වාමීන් වහන්සේ සෝවාන් වූ කෙනෙක් තුළ කෙසේද විචිකිච්ඡාව නැතිවන්නේ? සක්කාය දිට්ඨිය සිඳෙන්නේ සීලබ්බත පරාමාස බැහැරවන්නේ. මෙහෙමයි මාත්‍ර මේ සක්කාය දිට්ඨිය සිඳෙන්නේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැකීමෙන්. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන දේ අනිත්‍යභාවය දකිද්දී මේ සක්කාය දිට්ඨිය සිඳිලා යනවා. මොකද සක්කාය දිට්ඨිය කියන්නේ ආ රූපය මගේ කරගන්නවා, වේදනාව මගේ කරගන්නවා, සංඥාව චේතනාව විඥානෙ මගේ කරගන්නවා. ඒ තුල මං ඉන්නවායි කියලා දකිනවා, මා තුල ඒවා තියෙනවායි කියලා දකිනවා. ඒතකොට මෙන්න මේක තමයි සක්කා දිට්ඨිය, මමත්වයේ දැඩිභාවය. ඒතකොට මමත්වයේ දැඩිභාවයේ යමෙක් සිඳින්නේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැකීමෙන්. එහෙම නැත්නම් පටිච්ච සමුප්පන්නව ජීවිතයේ හේතුඵල ධර්මයන්ට යටත්ව ජීවිතේ දකිමි. ඒ නිසා යමෙක් නිරේතුවම රූපේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙනවා නම් රූපය කියන්නේ සතර මහා ධාතුවක්. සතර මහා ධාතුව තුළ මම කියලා සත්වයක් පුද්ගලයෙක් නැහැ, නිරේතුව වෙනස් වෙන දෙයක් කියලා දකිමින් ජීවත් වෙනවා නම් කෙනෙක් පස්සේ කියන කාරණේ අනිත්‍යයි කියන කාරණේ දකිමින් ජීවත් වෙනවා නම් සංඥාව වේදනාව සංඥාව චේතනාව විඥානය අනිත්‍යයි කියලා දකිනවා නම් ඒ දැක්ම තුළ යා සක්කාය දිට්ඨිය සියුම් කරගන්නවා, සිඳ ගන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කියන්නේ සක්කාය දිට්ඨිය සිඳෙන්නේ අනිවාර්යයෙන්ම පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැකීමත් පටිච්ච සමුප්පන්නව ජීවිතේ දැකීමක් තුලින්. ඒතකොට තෙරුවන් කෙරේ අචල ශ්‍රද්ධාව සකස් වෙන තැනදී විචිකිච්ඡාව යාගෙන් බැහැර වෙනවා. මොකද යා තෙරුවන් හැර වෙන මේ විශ්වාසයක් ඇති කරගන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නයේ සංඝ රත්නයෙන් බාහිර විශ්වාසයක් යාට නැහැ. අන්නේ ශාස්ත්‍රුන් කෙරේ විශ්වාසයක් යාට නැහැ. ඒ නිසා අනිවාර්යයෙන් මෙයා තුළ විචිකිච්ඡාව පහ වෙනවා. විචිකිච්ඡාව පහව ගියා කියන්නේ ධර්ම මාර්ගයේ කෙරෙහි විචිකිච්ඡාව පහ වෙනවා. එයාට චතුරාර්ය සත්‍ය පිළිබඳ කිසිම ගැටලුවක්, කිසිම ප්‍රශ්නයක්, සැකයක් නැහැ. ආරෂ්ඨාංගික මාර්ගයේ පටිච්ච සමුප්පාදයේ සම්මා දිට්ඨිය මේවා ගැන කිසිම තැනකදී යාට ගැටලුවක්, සැකයක් නැහැ. එයා අවබෝධයෙන් මේවා නිවැරදිභාවය පිළිගන්නවා. එතනින් තමයි විචිකිච්ඡාව පහළ වෙලා යන්නේ. තේරෙනවද? ඊළඟට අන්න සීල වුත, ඒ කියන අන්න සීල වුත කියන්නේ මේ බාහිර සීල වුතයන්ට යා බැඳෙන්නේ නැහැ. මොකද එයා ආර්ය සීලෙන් පරිපූර්ණ. ආර්ය සීලෙන් පරිපූර්ණ නිසා යා කර්මය කර්මඵල විශ්වාසයේ තුල ඉඳගෙන සීලේ ආනිසංස පක්ෂය දකිමින් එයා අන්න සීල වුත වලට බැඳී යන්නේ නැහැ. ඉතින් අන්න සීල වුත වලට නොබැඳෙන තවත් එක හේතුවක් තමයි තෙරුවන් කෙරෙහි වූ අචල ශ්‍රද්ධාව. ඒ කාරණා දෙකම යාට හේතු වෙනවා. එයා මොකද සීලේ ඵලයේ ලබන කෙනෙක්, සීලේ ආස්වාදයේ ලබන කෙනෙක්, ඒ ආස්වාදයේ අනිත්‍ය වශයෙන් දකින කෙනෙක්. එක පැත්තකින් මේ සීලය නිසා අනිත් පැත්තෙන් තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව, අචල ශ්‍රද්ධාව නිසා අන්න සීල උතින් යා බැහැර වෙනවා. ඉතින් අර කාරණා තුන තෙරුවන් කෙරෙහි අචල ශ්‍රද්ධාවත් සීලේ ආර්ය සීලයක් හැටියට වැඩිමත් පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැකීම තුළ අනිත් පැත්තෙන් සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස කියන ධර්මතාවයන් ෂේ වෙලා යනවා. ඒ තුنين අර තුන ෂේ වෙලා යනවා. ස්වාමීන් වහන්සේ දැන් මේ විචිකිච්ඡාව කියන්නේ පංච උපාදානස්කන්ධය අනිත්‍යභාවය දකින විචිකිච්ඡාව කියන්නේ පංච උපාදානස්කන්ධයක් නේ. එතකොට එතනින් අනිත්‍යභාවය දැක්කත් නෑ ඊට ඉස්සෙල්ලා මාත්‍රෝ ආරෂ්ඨාංගික මාර්ගය බලන්න එපා. ආරෂ්ඨාංගික මාර්ගයේ සම්මාදිට්ඨිය තියෙන මුලටනේ. එතනදී ආරෂ්ඨාංගික මාර්ගය බලන්න ඕනේ. අනිත්‍යයි කියලා වැදුවා කියලා කවදාකවත් මේ අපි මේ ධර්මයේ දකින්නේ චතුරාර්ය සත්‍ය දකින්නේ එහෙම නැත්නම් සෝවාන් ඵලයටපත් වෙන්නේ ආරෂ්ඨාංගික මාර්ගය වැඩෙනවා. ඒතර ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩෙති සම්මා දිට්ඨියයි මුල් වෙන්නේ. ඔය ඉතින් සම්මා දිට්ඨිය තුලයි ආ විචිකිච්ඡාව මුලින්ම බැහැර කරගන්නේ. සම්මා දිට්ඨියෙන් විචිකිච්ඡාව බැහැර කරගෙන තමයි ආප පල්ලෙහාට ඇවිල්ලා සම්මා සතිය තුලින් මේ විචිකිච්ඡාව කියන හිතක් යාර සකස් වෙන්නේ නැහැ නේද? එතකොට ඒ අතනින් පරිපූර්ණයි.
ඒ නිසා ඒක යා විචිකිච්ඡාව හිතානිත්‍යයි කියලා දැකලා හරියන්නේ අවබෝධයෙන් මෙයා පරිපූර්ණ භාවයට පත් වෙනවා. කෙනෙක් තුළ ධර්මයේ කෙරේ විචිකිච්ඡාවක් තියෙනවා නම් විචිකිච්ඡාව තියාගෙන හිතානිත්‍යයි කියලා දැකලා වැඩක් නැහැ. මොකද විචිකිච්ඡාව තියෙනවනේ අපිට පස්සේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මෙතනදී මේ විචිකිච්ඡාව කියලා කියන්නේ මේ ධර්මයේ මේ තෙරුවන් කෙරෙහි ඇතිවෙනා වූ මේ සැකය. නෑ සැකේ උතනදී තෙරුවන් කෙරෙහි සහ මාර්ගය කෙරෙහි ඇති සැකය. ඔව්. තෙරුවන් කෙරෙහි සහ මාර්ගය පිළිබඳ ඇතිවෙනා වූ සැකය. එහෙම නැත්නම් භාවනා කරන්න ගිහිල්ලා භාවනාවේදී යාට යම් දුර්වලතාවයක් එහෙම නැත්නම් භාවනා මාර්ගය පිළිබඳ සැකයක් තියෙනවා නම් ඒ සැකය අනිත්‍යයි කියලා දකින්න පුළුවන්. තේරෙනවද? නමුත් භාවනා කරන්න කියලා බුදුරජාණන් වහන්සේ කෙරේ සැකයක් ඇති වෙනවා කියන්නේ තාම එයා සද්ධාවට සැකසලා නැහැ. ඒ කියන්නේ එයා අරෂ්ඨාංගික මාර්ගය වඩන්න ඕනේ. භාවනා කළා හරියන්නේ නැහැ. එයා අරෂ්ඨාංගික මාර්ගය වඩන්න ඕනේ. කෙනෙක් ස්වාමීන් වහන්සේ දැන් අර මේ එතකොට දැන් භාවනාවෙන් ඉදිරියට ගිහිල්ලා එයා ආලෝක සංඥාවත් අනිත්‍යයි කියලා දකින්න භාවනාවේ ඉදිරියට ගිය කෙනා ආලෝක සංඥාව අනිත්‍යයි කියලා දකින්න කියන එක මේ එතන විචිකිච්ඡාව කියන කාරණේට අදාළ වෙන්නේ නැහැ. ඒක මේ ධර්ම මාර්ගයේ ගමන් කරද්දී සමාධිමත් හිතක් ඒ කියන්නේ පංච නීවරණ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුච්ච විචිකිච්ඡා කියන පංච නීවරණේ යටපත් වුණාම ආලෝක සංඥාවක් එනවා එච්චරයි. ඕක ආයෙත් බෞද්ධයෙක් වෙන්න ඕනේ නෑ ඒකෙන්නේ. ක්‍රිස්තියානි මහත්තයෙකුටත් හින්දු මහත්තයෙකුටත් මුස්ලිම් මහත්තයෙකුටත් ආනාපාන සතිය වඩලා පංච නීවරණේ යටපත් කරාම ආලෝක සංඥාව සකස් වෙනවා. ඒතකොට මේ ආලෝක සංඥාව සකස් වීම වෙනම කාරණයක්. ඒක විචිකිච්ඡාව කියන කාරණයට අදාළ වෙන්නේ නැහැ. ඒ ආලෝක සංඥාව සකස් වෙද්දී සතර සරිපට්ඨානයට අදාළව නම් අපි ඒ ආලෝක සංඥාවත් අනිත්‍යයි කියලා දකින්න. එහෙම ස්වාමීන් වහන්සේ කෙනෙක් දකිනවා කියන්නේ එයා ඇත්තම ධර්මයේ තුල ඉන්න කෙනෙක් නෑ. එහෙම එකක් නෑ. ධර්මයේ තුල ඉන්නවා කියන කාරණයක් නෑ. ඒක ක්‍රිස්තියානි මහත්තයෙකුත් දකින්නවනේ. එතන තියෙන හිතේ සංහිඳීම. ඒක ආලෝක සංඥාව නෙමෙයි සෝන ආලෝක සංඥාවේ අනිත්‍යභාවය කෙනෙක් දකිනවා නම් එයා ආලෝක සංඥාවේ අනිත්‍යභාවය දකිනවා නම් ඉතින් එයා මේ ධර්මයේ තුල ඉන්න කෙනෙක් වෙන්න ඕනේ. ඒ කල්යාණ මිත්‍ර ඇසුර කල්යාණ මිත්‍ර ඇසුර ලබලා තියෙන්න ඕනේ. නමුත් මහත්වෝ ඉතින් අනිත්‍යයි කියන කාරණේ පුංචි ළමෙකුත් දන්නවනේ. පුංචි ළමෙකුත් අම්මා ළඟට ගිහිල්ලා අනේ අම්මේ වාගේ කොණ්ඩේ ඉදිලා බලන්න කොයා වයසට යනවා කියන පුංචි ළමෙකුත් දන්නවා. ඒක ඒ දන්නවායි කියන කාරණේ ධර්මයක් වැඩිලා නැහැනේ. නමුත් එතකොට අන්‍යාගම කෙනෙක් ආලෝක සංඥාවත් අනිත්‍යයි කියලා එයාට තේරුණොත් ඒ කියන්නේ ආලෝක සංඥා වෙනස් වෙනවනේ. පංච නීවරණ අඩු වෙනකොට ආලෝක සංඥා වෙනස් වෙනවා. ඉතින් ආලෝක සංඥා වෙනස් වෙද්දී අනේ මේක අනිත්‍යයි කියලා දැක්කා කියන කාරණයෙන් ධර්මයේ තුල ඉන්නවයි කියන කාරණයක් සකස් වෙන්නේ නැහැ. ධර්මයේ තුල ඉන්න නම් අනිවාර්යයෙන්ම ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩිලා ඉන්න ඕනේ. එතනදී ඒක අනිත්‍යයි කියලා දැක්කම ඒක ඕන කෙනෙක් දන්නවනේ. දැන් ක්‍රිස්තියානි මහත්තයෙකුත් දන්නවා අම්මා වයසට යනවා මැරුණා අනේක වෙනස් වුණායි කියන එයා දන්නවා. තේරෙනවද? මේ දීපල අනිත්‍ය වෙනස් වෙනවා කියලා. නමුත් ඒගොල්ලන්ට ආරෂ්ඨාංගික මාර්ගයක් වැඩිලා නැහැ. ඒ ආරෂ්ඨාංගික මාර්ගය වැඩි වෙන ඕනේ අතෙන්ට එන්න. එහෙම නැත්නම් මේ අනිත්‍ය කියන එක හුදු අනිත්‍යයි කියලා දකින්න වචනයක් විතරයි. ඒකේ අර්ථයක් නැහැ. ස්වාමීන් වහන්සේ කෙනෙක් අහනවා මායя ඉන්නේ කොහෙද? මායя අනුභවයක්ද? මායя වෙලා අපිත් ඉපදිලා තියෙනවාද කියලා. මේ මායя කියන්නේ මාත්‍යෝ මේ ජීවමාන චරිතයක්. දැන් මේ රටේ නායකේ ජනාධිපති කෙනෙක් අගමැති කෙනෙක් ඉන්නවා වගේ මායя කියන්නේ ජීවමාන චරිතයක්. නැතු ඒක සංකල්පයක් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ මායя කියලා කාරණා කීපයකට දේශනා කරනවා. එක තැනක බුදුරජාණන් වහන්සේ කියනවා පංච උපාදානස්කන්ධේ මායя කියලා. පංච උපාදානස්කන්ධය කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන. මේ කාරණා පහට මායя කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ආයිමත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ වසවත්ති දිව්‍ය තලයේ ඉන්න දිව්‍ය ප්‍රධානිය දිව්‍ය රාජ්‍යරුව මායя කියලා. තේන පරිනිම්මිත වසවත්ති ඉන්න ප්‍රධානිය. එතකොට මෙතනදී අපේ ගිහි පින්වතුන්ලාට මායя බවට පත් වෙන්නේ පංච උපාදානස්කන්ධය. තෝරනද මේ ගිහි පින්වතුන්ලා දුක කරා අරන් යන්නේ පංච උපාදානස්කන්ධය කියන මායя නිත්‍ය වශයෙන් ගැනීම නිසා මායя හැටියට අඳුන ගැනීම නොගැනීම නිසා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පංච උපාදානස්කන්ධයේදී මේ හිත කියන කාරණයක් රූපය කියන කාරණයක් මායя හැටියට දකිමින් ජීවත් වෙන්න කියලා. හිතත් රූපයත් මායя හැටියට දකිමින් ජීවත් වෙන්න කියලා. මොකද රූපය අපි මායя හැටියට නොදකින නිසාම අපි රූපය මගේ කරගෙන අප්‍රමාණ දුක් විඳිනවා. දැන් අපේ රූපයද ගත්තොත් එහෙම කෙනෙක්ගේ රූපයක් ගත්තොත් ඒ රූපය නිරේතුරුවම ජාති ජරා ව්‍යාධි මරණ වලට ලක් වෙනවා. ඒ ජාති ජරා ව්‍යාධි මරණ වලට ලක් වෙන නිසා ඒ රූපය නිට්ටයභාවයෙන් ගැනීම නිසා නිරේතුරුවම එයා දුක සකස් කරගන්නවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියන රූපය මායя කියලා. ඒ නිසා මායя හැටියට රූපය දකින්න කියලා. ඒ වගේම රූපය ඇසුරෙන් සකස් වෙන්නා වූ සිත. ඒ කියන්නේ අපේ මේ අපිට යම් ලෝභ සිතක්, ද්වේෂ සිතක්, මෝහ සිතක් සකස් වුණා නම් අනිවාර්යයෙන්ම රූපයක් ඇසුරෙන් තමයි ඒක සකස් වෙන්නේ. ඒ වගේම කුසල් සිතක් සකස් වුණා නම් ඒ කුසල් සිතක් සකස් වෙන්නේ රූපයක් ඇසුරෙන්ම. එහෙනම් කුසලයයි අකුසලයයි දෙකම අපි අරන් යන්නේ භවයට. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන රූපය මායя හැටියට දකින්න කියලා.
මුලින් කියනවා මේ රූපේ මායя හැටියට දකින්න ඊළඟට කියනවා මේ හිත රූපය ඇසුරෙන් සකස් වෙන්නා වූ හිත නැත්තම් පංච උපාදානස්කන්ධේ මායя හැටියට දකින්න කියලා. ඒතකොට ගිහි පින්වතුන්ලාට ওই කාරණා දෙක තමයි තියෙන්නේ. ඒතකොට ගිහි පින්වතුන්ලාට නිකන් හරි කියනවා නම් මම භාවනා කරන්න යනකොට මායя මට බාධා කරනවා කියලා එතනදි මායя වෙන්නේ හිත. වෙන කවුරුත් නෙමෙයි. තේරෙනවද? තමන්ගේ සිතුවිලි තමයි නිරේතුරුවම සමන්ට බාධා කරන්නේ. එතකොට සිතුවිලි සකස් වෙන්නේ කුමක් ඇසුරෙන්ද? රූපයක් ඇසුරෙන්. ඒ නිසා අනිවාර්යයෙන්ම ගිහි පින්වතුන්ලා ධර්ම මාර්ගයේ ගමන් කරද්දී ගිහි පින්වතුන්ලාට බාධාවක් බවට පත් වෙන්නේ මේ රූපයක් පංච උපාදානස්කන්ධයක් කියන මායя. ඉන් එහා ඔය වසවත්ති දිව්‍ය තලයේ ඉන්නවා දිව්‍ය නායකයා. එයාට මායя කියලා කියනවා. ඒතකොට ඒ මායයාගේ භූමිකාව තියෙන්නේ බුදුරජාණන් වහන්සේලාත් එක්ක රහතන් වහන්සේලාත් එක්ක පසේ බුදුරජාණන් වහන්සේලාත් එක්ක තමයි ඒ මායයාගේ භූමිකාව තියෙන්නේ. එයා කවදාකවත් ඉන් මෙහා අය ළඟට එන්නේ නැහැ. තේරෙනවද? ඉතින් මායයාට තව මේ තණ්හා රති රගා කියලා ජීවමානව මාර දූතියන්, ඒ කියන්නේ දිව්‍යාංගනාව 3 දෙනෙක් ඉන්නවා. ඒවා ජීවමාන චරිත. ඒ මාර දූතියෝ බොහොම මේ ලස්සන බොහොම ප්‍රසන්න දිව්‍යාංගනාව ඔය වසවර්ති දිව්‍ය තලෙම ජීවත් වෙන. ඒ වගේම මාරයාට අප්‍රමාණ වූ දිව්‍ය පිරිවරක් ඉන්නවා. මේ දිව්‍ය පිරිවරට මේ මාර දූතියන්ට මේ මාරයාට ඕනෑම වේශයක් අරගෙන මනුස්ස ලෝකෙට එීමේ හැකියාව තියෙනවා ඒ දෙවියන්ට. ඉතින් මහතෝ ඒ මාරයා නිරේතුරුවම එන්නේ අර බුදුරජාණන් වහන්සේලාට රහතන් වහන්සේලා ළඟට වගේ ඒ ධර්මයේ අවබෝධයන් කරා යන අය ළඟට තමයි මාරයා අතරින් මතුවෙන්නේ. ඒ ඇරෙන්නේ අපිට පංච උපාදානස්කන්ධය තමයි රූපයක්, පංච උපාදානස්කන්ධය තමයි මායя බවට පත් වෙන්නේ. මායя ජීවමාන චරිතයක්. කෙනෙක් සිග්නල් ස්වාමීන් වහන්සේ එයා අසා තිබෙනවා අවබෝධ කරා යන ගමේදී ජීවිතේ මරණයට දාන අවස්ථාවක්. එයාට සිතෙනවා එයාගේ ජීවිතය තුලත් ඇතිවන කලකිරීම නිසා ජීවිතය නිදිපෙති දීලා මැරෙන්නේ. එයා කියනවා එසේ කළොත් එයාත් නිරේට වැටෙන්නේ නැහැ කියලා. නෑ ජීවිතේ නැති කරගන්න නිදිපෙති බිව්වොත් ඉතින් නිරේට වැටෙනවා ඉතින්. ජීවිත ඉස්සෙල්ලාම ධර්මයේ තුල ඉන්න කෙනා දකින්න ඕනේ සංස්කාරයන්ටයි අදාළවයි මේ බුදුරජාණන් වහන්සේ ලෝකේ පනවන්නේ. සංස්කාරයන්ට යටත් කරලා. ඒ නිසා කෙනෙක්ට නිදිපෙති බිල්ල ජීවිතේ නැති කරගන්න හිතනවා නම් ඒකයාගේ අකුසල් සංස්කාරය. ඒකයාගේ අකුසල් සංස්කාරය. ඒ නිසා අපිට ඒක දැනගන්න ඕනේ මේ සංස්කාරයන්ට යටත්වයි ජීවිතේ අපිට ලැබිලා තියෙන. ඒ නිසා ධර්ම මාර්ගයේ ගමන් කරන කෙනා හැම වෙලාවම උත්සාහ කරන්න ඕනේ එක විනාඩියක් හෝ වැඩිපුර ජීවත් වෙන්න. මොකද මේ විනාඩියේ ජීවත් වුණොත් තමයි යාට ධර්මයේ අර්ථයන් කරා අරෂ්ඨාංගික මාර්ගයේ වඩාගෙන ඉස්සරහට යන්න පුළුවන්. එතකොට යා හිතනවා නම් නෑ මම මේ තත්පරෙම මැරෙනවායි කියන කාරණේ ඒක ඇවිල්ලා අන්තවාදී අනිත්‍යයක්. ඒක ධර්මයට එකඟ නැහැ. අන්තවාදී ඔය නිගණ්ඨනාට පුත්තලා වගේ ඒගොල්ලෝ ඒව තමයි කළේ. ඒ කියන්නේ ඒක අන්තවාදී අනිත්‍යය තුලටයි වැටෙන්නේ. ඒ නිසා ධර්ම මාර්ගයේ තුල ගමන් කරන කෙනා තුල විශ්වාසයක් තියෙනවා සංස්කාරයන්ට අදාළවයි සියලු දේ සිද්ධ වෙන්නේ කියලා. මට විශ්වාසයි මං හෙට උදේ අපවත් වෙන්න තියෙනවා නම් මං හෙට උදේ අපවත් වෙනවා. ඒක මට වෙන කාටවත් බලෙන් ඇවිල්ලා මාව අපවත් කරන්න පුළුවන්කම නැහැ. බලෙන් ඇවිල්ලා තව මොහොතකින් කවුරු හරි අපවත් කළොත් ඒ කියන්නේ මං තව මොහොතකින් අපවත් වෙන්න තිබුණාමයි. ඒක තමයි සංස්කාරය. ඒතකොට ධර්මානුකූලව දැක්ක කෙනා ඒවා මේ මරණය බලෙන් ලබා ගන්න යන්නේ නැහැ. මරණය බලෙන් ලබා ගන්න යන්නේ නැහැ. මරණය සිද්ධ වෙන්නේ අපේ සංස්කාරයන්ට යටත්වයි. ඒ නිසා කාට හරි ධර්ම මාර්ගයේ වැඩද්දි ජීවිතේ නැති කරගන්න කියලා හිතෙනවා නම් ජීවිතේ මරණයට දාන්න කියලා හිතෙනවා නම් ඒ එතන තියෙන්නේ මෝහය මුසු අදහසක්. නමුත් ඒ නිසා ඒක ධර්මයට එච්චර එක කාරණයක් නෙමෙයි. ගිහි කෙනෙකුට ගැන මම මේ කතා කරන්නේ. ස්වාමීන් වහන්සේ දේශයේ ආදීනව දකිමින් දේශයෙන් බැහැරවීම උදෙසා සිතෙහි මෛත්‍රී චිත්තය සකස් කරගනිමින් සිටිමි. නමුත් අභියෝග හමුවේ නැවත මේ දේශයේ මතුවන්නේ පෙර අකුසලයක් නිසාද? පෙර අකුසලයක් නෙමේ ධර්මානුකූලව හේතුඵල ධර්මයන්ට අදාළව ගලපන්න බැරි නිසා. ඉතින් ඒ නිසා මුලින්ම දකින්න ඕනේ දේශයේ බරපතල වූ ආදීනවයන්. ද්වේෂය කියන්නේ බරපතල වූ ආදීනවයන් සකස් කරගන්නා උදයක් අකුසල මූලයක්. යම් විදියකින් අපි ද්වේෂය පුරුදු කළොත් අපි මැරෙන වෙලාවෙත් අපි දන්නේ අපි කොයි ආකාරයෙන් මිය පරලොවයිද කියලා. ඒ නිසානේ මැරෙන අවස්ථාවේදී අපිට ටිකක් අපහසුතාවයන්ට අපිපත් වෙන මරණයක් සිද්ධ වුණොත් අපි තුල දේශය සකස් වෙන්න පුළුවන්. දැන් අපි කියමු අසනීප වෙලා අපි ස්පිරිතාලෙට එක්කන් යනවා. දැන් හොඳටම අසාධ්‍ය මරණාසන්න වෙන්නේ. ඉතින් ඒ වෙලාවේ ඇවිල්ලා දොස්තර මහත්තයා නැත්තම් නර්ස් නෝනා ඔක්සිජන් බටයක් නාහයට ගහනවා නැත්තම් කටට දානවා නැත්තම් ඉන්ජෙක්ෂන් එකක් ගහන්න යනවා මොකක් හරි කරද්දී ඇතිවෙනා වූ වේදනාවට අපි කේන්ති ගන්නවා. ඒ නිසා ද්වේෂය පුරුදු කළොත්
අනිවාර්යයෙන්ම ඒ ද්වේෂය අරවැනි තැන්වලදී මතුවලා එනවා. බුදුරජාණන් වහන්සේ කියනවා මේ වතුර බිඳුව වැටලා තමයි කවදා හරි වතුර කරයක් පිරෙන්නේ කියලා. ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ පුංචි තැනදීම ද්වේෂය නතර කරගන්න. මොකද අපි gedara දරුවාට බයින්න පුරුදුනොත්, දරුවා නිසා කේන්ති ගන්න පුරුදුනොත්, ඒ කේන්තිය ඊළඟට අපි ස්වාම්පුරුෂයා නිසා ගන්නවා. ස්වාම්පුරුෂයාටත් කේන්ති ගන්න පුරුදුනොත් අපි අසල්වැසියාටත් කේන්තිය සකස් කරනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියනවා අර දරුවාට කේන්ති ගන්න තනින්ම කේන්තිය කියන කාරණේ, ද්වේෂය කියන කාරණේ නතර කරගන්න කියලා. මොකද ද්වේෂය නිසා තමයි මරණයෙන් පස්සේ ඔය සර්ප කුලවල ඉපදෙන්නේ, අක්ෂ කුලවල ඉපදෙන්නේ, ඒ වගේම නිරයට වැටිලා අප්‍රමාණ දුක් විඳින්නේ. ඔන්න ඔය මේ ද්වේෂය නිසා අර සාරිපුත්ත මහරහතන් වහන්සේට ද්වේෂ කළා මේ කෝකාලිත හාමුදුරුවෝ. ඒ කියන්නේ බුදුරයන් වහන්සේට ඇමිලා කියනවා සාරිපුත්ත අසත්පුරුෂ කෙනෙක්, සාරිපුත්ත ලාමක කෙනෙක්, සාරිපුත්ත නැති ගුණයන් පෙන්වන කෙනෙක්. මේ ආදී වශයෙන් අප්‍රමාණ වූ ද්වේෂ කරලා සාරිපුත්ත මහරහතන් වහන්සේට කෝකාලිත හාමුදුරුවෝ පදුම කියන නිරයට වැටිලා කල්ප ගානක දුක සකස් කර ගන්නවා ඒ හිතට ගත්තා වූ ද්වේෂය නිසා. ඒ නිසා ද්වේෂයේ ආදීනවයන් දකින්න කෙනෙක් අපිට ද්වේෂ කරනවා නම්, අපි කොච්චර මෛත්‍රිය වඩාගෙන ඉන්න හිටියත් කෙනෙක් අපිට ද්වේෂ කරනවා නම් ඒක හේතුඵල ධර්මයක්. මොකද්ද හේතුඵල ධර්මය? අපි සංසාරයේ කළා වූ ද්වේෂයක ප්‍රතිඵලයක් තමයි අපිට ලැබෙන්නේ. ඒ නිසා කොතනකවත් ද්වේෂය යටපත් කරන්න පුළුවන් මෛත්‍රිය තුලින්මයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ද්වේෂයට තියෙන ඔසුව මෛත්‍රියයි කියලා. නමුත් ඔබ මෛත්‍රිය කරද්දී සමාජයෙන් ඔබට ද්වේෂය එල්ල වෙනවා නම් ඒක සංස්කාරයක්. ඒ සංස්කාරයේ හේතුඵල ධර්මයක් හැටියට දැකලා Taman ශක්තිමත් වේ සංස්කාරය, Taman ඉදිරියට එන්නා වූ අභියෝගයන්, Taman ඉදිරියට එන්නා වූ අනුන්ගේ ද්වේෂයන් අනිත්‍ය සංඥාවෙන් දැකලා යටපත් කරගෙන, නැත්නම් සංස්කාරයන්ගේ ස්වභාවය දකිමින් යටපත් කරගෙන මෛත්‍රිය පුහුණු කරන්න දක්ෂ වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි මේ සංසාරේ පුහුණු කරගෙන ආපු දෙයක් තමයි ද්වේෂය කියන්නේ. අනුන් අපිට ද්වේෂ කරන්නේ සංසාරේ අපි ද්වේෂ කරපු නිසාමයි. ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ ලෝකයට යන්න ඇරලා Taman නවතින්න. මොකද කෙනෙක් මේ ජීවිතේ මට ද්වේෂ කරනවා නම්, මට චෝදනා කරනවා නම්, මට විවේචන කරනවා නම්, ඒ ද්වේෂයේ චෝදනාවේ විවේචන මන් සංසාරයේ උහුට කළා වූ ද්වේෂයක්, චෝදනාවක්, විවේචනයක්මයි. ඒ නිසා එහෙම නැතුව කෙනෙක් මට කවදාකවත් විවේචනයක්, චෝදනාවක් කරන්නේ නැහැ. කවුරුන් හෝ මට විවේචනයේ චෝදනා කරනවා නම් මම මේ විවේචනයේ තුලින්, චෝදනාව තුලින් මම දකින්නේ ඒ පුද්ගලයාට මම පෙර ජීවිතේ චෝදනා කරපු, විවේචනය කරපු, ද්වේෂ කරපු කාරණේමයි. ඒ නිසා අපි දක්ෂ වෙන්න ඕනේ ධර්මයේ තුල ඉඳගෙන අපි සාරා සංක කල්ප ලක්ෂ ගානක් පුරාවට එකිනෙකාට ද්වේෂ කරමින්, චෝදනා කරමින්, වෛර කරමින් මේ කරමින් මෙච්චර කල් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා මේ ධර්මයේ තේරුම් ගත්ත කෙනා දක්ෂයි හිතන්නේ මම නවතිනවා, ඔබ කැමති නම් යන්න කියලා යවන්න. වෙන දෙයක් නැහැ. ඒ නිසා මම නවතිනවා කියන්නේ මොකද්ද? අනුන් ද්වේෂ කරද්දී මම මෛත්‍රී කරනවා. අනුන් ද්වේෂ කරද්දී මම මෛත්‍රිය කරලා ඒ මෛත්‍රී හිතත් මං අනිත්‍යයි කියලා දැක්ක තැනදී මම භව ගමනේ නැවතුන කෙනෙක් බවට යනපත් වෙනවා. ද්වේෂ කරන කෙනා භව ගමනේ ඉදිරියට ගමන් කරා ඊට වඩා දෙයක් උතනින් අපිට විසඳුමක් දකින්න බෑ. ඔච්චරයි විසඳුමට තියෙන්නේ. ඔබ නවතින්නේ. ඔක අර බුදුරජාණන් වහන්සේ අඟුලිමාලට කියනවා, අඟුලිමාල මම නැවතුණා, ඔබ නවතින්න. මම නැවතුණා, ඔබ නවතින්න කියන්නේ මොකද්ද? මම ලෝභ, ද්වේෂ, මෝහයත්, අලෝභ, අද්වේෂ, අමෝහයත් නතර කළා. මේවා සංස්කාරයන් කියලා නතර කළා. නමුත් ඔබ තාම මේවා මගේ කරගෙන ගමන් කරනවායි කියන කාරණේ තමයි බුදුරජාණන් වහන්සේ කිව්වේ. ඉතින් අපිට තියෙන්නේ ලෝකයාට ද්වේෂ කරන්න දීලා අපි ඒ ද්වේෂයත්, අපි තුල සකස් වෙන්නා වූ ද්වේෂයත් අනිත්‍ය වශයෙන් දැකලා අපි නැවතිලා ලෝකයට යන්න අරින්න වෙන නම් ඕක විසඳුමක් නැහැ. සම්මස අනිත්‍ය දකිමින් යන අතරවාරේ සිතට ගැටෙන සියලු රූප අනිත්‍ය වශයෙන් ගන්න ගිය විට හිත වික්ෂිප්ත භාවයට වැටෙනවා. මෙසේ වීම හිත තර්ක විතර්ක බහුලව සකස් කරනවා. ස්වාමීන් වහන්සේ නිවැරදි අනිත්‍ය වඩන ආකාරය කෙසේද? දැන් ඉතින් ඕවා උච්චර දිගට ගන්න ගියාම ඉතින් ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩිමේ දුර්වලතාවයක් නිසා තමයි වෙනි ප්‍රශ්න මතුවෙන්නේ. ඉතින් ඒ නිසා හිත වික්ෂිප්ත භාවයටපත් වෙනවා නම්, හිත ගැටෙනවා නම්, හිත ඉදිරියට ප්‍රශ්නාර්ථයක් එනවා නම් ඒ හිත අනිත්‍යයි කියලා දකින්න. මොකද අපි අනිත්‍ය සංඥාව වඩද්දී විදර්ශනාවට යොමු වෙද්දී එතනත් කලබලකාරී භාවය ඇති කරගන්න අරකයි. මොකද සමාජයේ සමහරව ඉන්නවා ඒගොල්ලෝ අද භාවනා කරන්න පටන් අරන් ලබන සුමානේ සෝවාන් වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙම නැත්නම් මාසෙකින් සෝවාන් ඵලයටපත් වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ හදිස්සිය ඉක්මන කියන හිතත් එයා අනිත්‍ය වශයෙන් දකින්න දක්ෂ වෙන්න ඕනේ.
එහෙම නැතුව දවසේ පැය 24ක් තියලා ওই පැය 24 විවේකයක් ලැබපු වෙලාවේ ඔන්න කොහොම හරි මම මේ පැය භාගේ භාවනා කරනවා කියලා භාවනාව කෙරෙහි තෘෂ්ණාවක් ඇති කරගෙන ඔන්න වාඩි වෙනවා. වාඩි වුණාට පස්සේ ඉතින් හිත විශ්චිප්තයි. මොකද එතන තෘෂ්ණාවෙන්නේ වාඩි වෙන්නේ. තෘෂ්ණාවෙන් වාඩි වෙන්නේ. බලාපොරොත්තුවක් ඇති කරගෙන බලාපොරොත්තු හිස් කරගෙන නෙමෙයි වාඩි වෙන්නේ. ඉතින් ඒ නිසා නිරේතුරුවම භාවනාවක් කරද්දී ඉක්මන්කාරී බව කියන කාරණේට හිත යොමු කරගන්නේ නැතුව ඉක්මන්කාරී බවත් අනිත්‍යයි කියලා දකිමින් විවේකීව සරලව පහසුව තමන්ගේ කටයුත්ත කරන්න දක්ෂ වෙන්න ඕනේ. එතනදී වික්ෂිප්ත හිතක් ඇති වුණත් සංහිඳුණු හිතක් ඇති වුණත් ප්‍රශ්නාර්ථයක හිතක් ඇති වුණත් ඒ හිතත් අනිත්‍යයි කියලා දැකලා තමන්ගේ හිත සංසුන් කරගෙන මේ ගමන යන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් අද සමාජයේ හුඟක් අය අර ශනිකව භාවනාවේ ප්‍රතිඵල ගන්නවායි කියන කාරණේට එන්න හදනවා. ඉතින් ඔතනදී ගොඩාක් වටිනවා අර සබ්බාවසෝ සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන කාරණා 6 සමත විදර්ශනාවට ඉස්සෙල්ලා සමත විදර්ශනාව වැඩෙන්න නම් හිත පිරිසිදු විය යුතු කාරණා 6ක් බුදුරජාණන් වහන්සේ සබ්බාවසෝ සූත්‍රයේදී දේශනා කරනවා. පළවෙනි කාරණේ තමයි දර්ශනෙන් ප්‍රහීන කළ යුතු ආශ්‍රවයන්. දෙවෙනි කාරණේ සංවරයෙන්, තුන්වෙනි කාරණේ වීරයෙන්, හතරවෙනි කාරණේ ප්‍රත්‍යක්ෂාවෙන්, පස්වෙනි කාරණේ දුරු කිරීමෙන්, හයවෙනි කාරණේ මඟ හැර යාමෙන්. ඉතින් මේ ආකාරයෙන් ජීවිතේට නිරේතුරුව මේ ආශ්‍රයන් ශ්‍රේ කරන ආකාරය අපි හුරු කරගෙන ඉදිරියට ගියා නම් සමත විදර්ශනාවේදී අපිට ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. ඒ නිසා එහෙම නැතුව සබ්බාවසෝ සූත්‍රයේ තියෙන කාරණා 6න් අපි හිත පිරිසිදු කරගන්න නැතුව ඉක්මන්කාරීභාවයෙන් ප්‍රතිඵල හොයන්න භාවනා කරන්න ගියොත් සමත විදර්ශනාවට ගියොත් අනිවාර්යයෙන්ම අපි බලාපොරොත්තු වෙන්නා වූ ඉක්මන්භාවයෙන් ප්‍රතිඵල නොලැබෙනකොට අපේ හිත වික්ෂිප්තභාවයට පත් වෙනවා. ඒ නිසා වික්ෂිප්තභාවයට පත් වුණාම දුවන හිතක් තමයි අපිට සකස් වෙන්නේ. ඒ නිසා මුලින්ම වේගයයි කියන කාරණේත් අනිත්‍යයි කියලා දකින්න ඕනේ. වේගය කියලා කියන්නේ රූපයේ වේගය සහ විඥානයේ වේගයයි අපි වේගය හැටියට හිතේ වේගය හැටියට දකින්නේ. වේගවත් සිතුවිලි සකස් වෙනවා කියන්නේ විඥානයේ වේගවත්භාවයයි අපි ඒ තුලින් ප්‍රකට කරගන්න ඕනේ. ප්‍රකට කරගෙන අපි සකස් වෙන්නා වූ වේගවත් හිත අනිත්‍යයි කියලා දැකලා සංහිඳීම තැනක් ඇති කරගෙන ඒ සංහිඳීමත් අනිත්‍යයි කියලා දකින්න අපි දක්ෂ වෙන්න ඕනේ. එහෙම නැතුව කලබලකාරී බවෙන් අද හුඟක් තරුණ පරපුර මම දැකලා තියෙනවා හරිම වේගවත් කලබලකාරී බවක් ඇති කරගන්න. මගේ පැවිදි ජීවිතේ මම අවුරුදු 24 දී පැවිදි වෙන්න ගිහලා මම පැවිදි වෙන්නේ අවුරුදු 47 දී. මොකද මගේ ළඟ තිබ්බ ලෝභ ද්වේෂ මෝහ මමම අඳුනගත්ත භාවනාවෙන් නැති කරන්න බැහැ කියලා. ඉතින් භාවනාවෙන් නැති කරන්න බැහැ කියලා අවබෝධ කරගෙන මම යම් දෙයක් කළාද මම කරලා තියෙන අර සබ්බාවසෝ සූත්‍රයට අදාළ කාරණා 6 තමයි ජීවිතෙන් ඒ අවුරුදු 20 පුරාවට මම වඩලා තියෙන්නේ. නමුත් මම සබ්බාවසෝ සූත්‍රය කවදාකවත් කියවලා තිබ්බේ නැහැ. ඒ නිසා එවැනි සමත විදර්ශනාව වැඩිමේදී එවැනි හිතේ වේගවත්භාවයන් සකස් වෙනවා නම් අනිවාර්යයෙන්ම සබ්බාවසෝ සූත්‍රයට අදාළ වේ කාරණා 6 ජීවිතයට එකතු කරගන්න කියන කාරණේ මතක් කරන්න ඕනේ. ඊට පස්සේ අනිත්‍ය වඩන මට මගේ ඥාතීන්, මගේ යාළුවෝ, මගේ දරුවෝ මට විවිධ දේ උපකාර සත්කාර කරයි. එයාලා ඒවා අවංකවම දෙන බව මම දැනත් මට ඒ උපකාර සත්කාර ගැනීමට හිතක් සකස් නොවේ. මේ මහා කරදරයක් ලෙස දැනේ. මම නිසා එයාලට වදයක් ලෙස දැනේ. ස්වාමීන් වහන්සේ මෙසේ දැනීම මගේ කිනම් ස්වභාවයක්ද? ඒ පෙර අකුසලයක්ද? නෑ මෙහෙමයි. ඉතින් ඒ දැනීමෙන් Tamanට අවශ්‍ය දේ ගන්න. අනවශ්‍ය දේ අවශ්‍ය නෑනේ. දැන් කෙනෙක් මෙතෙන්ට යමක් ගෙනාවොත් එහෙම මම අවශ්‍ය දේ දීලා ඉතුරු දේ අයින් කරනවා. ඉතින් කාගේවත් කිසිම දෙයක් නොගෙන ඉන්නේ නෑ. නොගෙන හිටියොත් එයාගේ හිත ගැටෙනවා කියන කාරණේ දන්නවා. ඒ නිසා 10ක් ගෙනාවොත් මම එකක් අරගන්නවා. ඒකට එකක් අරගත්තාම මගේ තියෙනා වූ ප්‍රතිපදාවට ඒක බාධාවක් වෙන්නෙත් නෑ. ගෙනාපු කෙනා එතනින් ගැටෙන හිතක් ඇති කරගන්නේ නැහැ. මොකද එයා එකක් බෙදුවා. එයා එකක් පූජා කළා. දැන් අපි දානයකට පින්ඩපාතයට ගියාම සමහර විට ව්‍යංජන 5ක් හදාගෙන ඉන්නවා. නමුත් එතනින් එක ව්‍යංජනයක් අපි පිළිගන්නවා. එතකොට අපිට ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. එයාට ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. ඒ නිසා Tamanට යම් කෙනෙක් සීමාව ඉක්මවා උපකාර කරනවා නම් සහෝදරයන් ඥාතීන් ඒ උපකාරයෙන් Tamanට අවශ්‍ය දේ ගන්න. Tamanට අවශ්‍ය දේ අරගෙන අනවශ්‍ය දේ නොගෙන ඉන්න. එතකොට අවශ්‍ය දේ නොගෙන හිටියා කියලා තව කෙනෙක් ගැටෙන්න ඕනෙත් නැහැ. Tamanට අවශ්‍ය දේ ගත්ත නිසා එයා නොගත්තායි කියන කාරණයක් ඥාතිය ඇති කරගන්නේ නැහැ. ඒ නිසා ඉතින් ඔවෙනි ප්‍රශ්න ධර්මානුකූලව උත්තර ලොකුවට හිතන්න යන්න අවශ්‍ය නැහැ. ඉතින් කෙනෙක් ඕනෑවට වඩා තමන්ගේ ඥාතියා ගෙනල්ලා අනේ මල්ලි මේක ගන්න ඕනේ කියලා දෙනවනේ ඒක ගන්න.
මොකද එයා ධර්මයේ තුල ඉන්න කෙනෙක් නේ. දැන් එයා භාවනා කරන කෙනෙක් නේ. ඔය කියන හැටියට භාවනා කරනවා නම් එයා සීලය තුලත් ඉන්න එපා. ඒ නිසා එයා සීලය තුලත් ඉන්නවා නම්, තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව තුලත් ඉන්නවා නම්, භාවනාව තුලත් ඉන්නවා නම්, එයා දක්ෂ වෙන්න ඕනේ. තමන්ගේ ඥාතියා සබන් කැටයක් දුන්නත් ඒක ගන්න. මොකද අනිවාර්යෙන් මේ දෙන කෙනාට අප්‍රමාණ පිනක් ලැබෙනවා. මොකද මෙයා ධර්මයේ තුල ඉන්න කෙනෙක් නිසා. ඒ නිසා ඉතින් එහෙම හිතලා හරි ඒක ගල්ප ගන්න ඕනේ. එහෙම හිතලා තමන්ට අවශ්‍ය දේ අරගන්නවා. ඉතුරු දේ තමන් ගිහින් පන්සලකට පූජා කරනවා. ස්වාමීන් වහන්සේ නමකට පූජා කරනවා. ඒතකොට ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. ඒතකොට ඒ තමන්ට ලැබුණ දේ තමන් ස්වාමීන් වහන්සේ නමකට පූජා කළොත් ඒක තමන්ට ධර්ම මාර්ගයේ වැඩිීමේදී කුසලයක් බවට පත් වෙනවා. පූජා කරපු කෙනාටත් ඒක කුසලයක් බවට පත් වෙනවා. ඒ නිසා ඉතින් ධර්ම මාර්ගයේදී ප්‍රශ්නයක් ඇති වෙන්න විදියක් නැහැ. ප්‍රශ්නයක් ඇති වෙන්නේ අනිවාර්යෙන්ම මමයේ කියලා ගන්නා වූ දෘෂ්ටිය නිසා, වෙන දෙයක් නෙමෙයි. දැන් එක මහත්යෙක් ඇවිල්ලා කියනවා ස්වාමීන් වහන්සේ මගේ ආයතනේ මං තමයි පින්කම් ඔක්කොම කරන්නේ, ධර්මදේශනා පවත්වා ඒවා සංවිධානය කරන්නේ, වෙසක් කටයුතු සංවිධානය කරන්නේ ඔක්කොම මම. නමුත් වෙන කිසිම දෙයක් කෙනෙක් මට මේවට හවුල් වෙන්නේ නැහැ, මාව විවේචනය කරනවා කියලා. ඉතින් මං කිව්වා මහත්තයෝ අනිත් කිසිම කෙනෙක්ගේ වැරද්දක් මෙතන නැහැ. වැරද්ද තියෙන්නේ මහත්යා තුල. මොකද මහත්යා තුල මේ දෘෂ්ටියක් තියෙනවා, මම තමයි සිල්වත් කියන දෘෂ්ටිය. මම තමයි ධර්මයේ තුල ඉන්නේ කියන දෘෂ්ටිය. මම සිල්වත් කියන දෘෂ්ටිය නිසා, මම ධර්මයේ තුල ඉන්නවායි කියන දෘෂ්ටිය නිසා මහත්යා නිරේතුරුවම අනුන් එක ගැටෙන ස්වභාවයටයි යන්නේ. දැන් නෝනයි මහත්යයි ගෙදර ඉන්නවා. නෝන භාවනා පන්ති යනවා, පන්සල් යනවා, බණ අහනවා, ඔක්කොම කරනවා. නමුත් මහත්යා ඒක කරන්නේ නැහැ. ඒ නිසා නිරේතුරුවම නෝනා මහත්යත් එක්ක ගැටෙනවා. ඔයා මෙහෙමයි, ඔයා මෙහෙමයි කියලා ගැටෙනවා. ඇයි එහෙම වෙන්නේ? නෝනා තුල දෘෂ්ටියක් තියෙනවා මම සිල්වත් කියලා. ඒතර මං එහෙම කෙනාට කියන්නේ මොකද්ද? ඉස්සෙල්ලාම මහත්යාගේ වැරදක් නැහැ මෙතන. නෝන තුලයි වැරදින. මොකද්ද වැරද්ද? ඔබතුමිය මම සිල්වත් කියන දෘෂ්ටියෙන් බැහැර වෙන්න. මම සිල්වත් කියන දෘෂ්ටියෙන් බැහැර වෙලා ඔබතුමිය සීලය තුල පරිපූර්ණ වෙන්න. මම සිල්වත් කියන දෘෂ්ටිය ගත්තොත් ඔබ අනිවාර්යයෙන්ම සීලෙන් දුර්වල කෙනාත් එක්ක ගැටෙන ස්වභාවයකට යනවා. එහෙම ගියා කියන්නේ ඔබ තුලත් සීලයක් නැහැ. ඒ නිසා හැම වෙලාවම අපි දක්ෂ වෙන්න ඕනේ මම සිල්වත්, මම ධර්මයේ තුල ඉන්නවා, මම භාවනා කරනවායි කියන තැනදී සකස් වෙන්නා වූ මමයේ කියන දෘෂ්ටිය හැම වෙලාවම හිස් කළා දාන්න. එහෙම හිස් කළේ නැත්නම් අනිවාර්යයෙන්ම අපි අනිත් කෙනා වැරදිකාරයෝ හැටියට දකින්න තමයි යන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ අනුන්ගේ නෙමෙයි, තමා තුලමයි. ඒ නිසා තමා එවැනි දෘෂ්ටීන් මම සිල්වත්, මම ධර්මයේ තුල ඉන්නවා, මම භාවනා කරනවා කියලා සකස් වෙන හිත අනිත්‍යයි කියලා දකින්න. එතකොට තමාට ඕනෑම සමාජයක් එක්ක ඕනෑම ආකාරයෙන් කටයුතු කිරීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් මම සිල්වත්, මම භාවනා කරනවා කියන කාරණේ ගත්තොත් අපිට ඒවැයෙන් දුර්වල කිසිම සමාජයක් ළඟට ගිහිල්ලා හැසිරෙන්න බෑ. මොකද නිරේතුරුම අපි ගැටෙනවා මගේ තියෙනා වූ මමත්වයේ දැඩිභාවය නිසා. ඒ නිසා මුලින්ම තමන් හිස් වෙන්න. තමන් හිස් වෙලා ඒ හිස්භාවය තුල ලෝකයාත් එක්ක ඇසුරු කරන්න. එතකොට කොතනකවත් ගැටලුවක් මතුවෙන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ කෙනෙක් ඉන්නවා, එයා ධර්මයේ තුලත් ඉන්නවා, ධර්ම මාර්ගයේ ගමන් කරනවා. එයාට මේ පිටරටක රස්සාවක් හම් වෙනවා. ස්වාමීන් වහන්සේ ඔහු කොහොමද ඒක කටයුතු කරන්න ඕනේ ධර්ම මාර්ගයේ ගමන සමග පිටරට කරන රැකියාව? මෙහෙමයි මාත්‍රිතී, එහෙම විදේශ රැකියාවකට යනවා කියන කාරණේ එපා කියලා අපිට කියන්න බෑ. එහෙම අපිට කියන්න බෑ. ඉතින් Taman දක්ෂ වෙන්න ඕනේ. ඉතින් ඒක ගලප ගන්න. ඉතින් Tamanට හිත සකස් වෙනවා නම් මං යනවායි කියන කාරණේ ඒකේ කටයුතු ගිහිල්ලා ඒ අනුරටට ගිහිල්ලා ඒ Taman ධර්ම මාර්ගය තුල, ආරෂ්ඨාංගික මාර්ගය තුල දැන් ඕනෑම රටකට ගියත් ඉතින් කරන් පන්සල් තියෙනවා, ඒවයි ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නවා, ධර්ම දේශනා තියෙනවා, මාධ්‍යයන් හරහා අප්‍රමාණයේ කටයුතු සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා Taman ඒක මොකද ආර්ථිකය කියන කාරණේත් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඉතින් Tamanගේ හිත සකස් වෙනවා නම් මම රටේ යන්න ඕනේ කියලා අපිට ඒක වළක්වන්න අපිට පුළුවන් කමක් නැහැ. ඒ Tamanගේ දැක්ම තමයි තියෙන්නේ. Tamanගේ හිත ධර්මයේ තුල 100% ස්ථාපිත නම් Tamanට එවැනි මේ ප්‍රශ්නයකදී ශරණයෙන් තීරණයක් ගත හැකි නෑ මම යන්නේ නැහැ කියලා. තේරෙනවද? ඒ Tamanගේ තියෙනා වූ ධර්මයේ සාර්ථකභාවය මතයි ඒක තීරණය වෙන්නේ. ඉතින් එතනදී දුර්වලතාවයන් තියෙනවා නම් Tamanට යන්න හිත සකස් වෙනවා. ඉතින් එහෙම හිත සකස් වුණා කියලා කිසිම ගැටලුවක් නැහැ. ගිහිල්ලා ඒ ධර්ම මාර්ගය තුල ඒ කටයුතු කරගෙන ආර්ථිකයත් ගොඩනගාගෙන ඒක ඉස්සරහට යන්නේ. ඉතින් වෙන කියන්න දෙයක් නැහැ එතන. ගෞරවනීය ස්වාමීන් වහන්සේ
කෙනෙක් අපගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහනවා. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වී දැනට වසර 2600කට අධිකයි. ඒ කාලේ බුදුන්ට සංඝයාට අප්‍රමාණ දන් දුන් කුසලයෙන් එබි පිරිසක් වාසය කළා. ඒ කාලේ අප්‍රමාණ දුරගෙමින් කැලෑ රොදවල් බඩවැටි කඳුවැල් හෙල් පසු කරමින් දින ගණන් ගෙවමින් බර උසමින් වෙහෙස දරා වැඩ කළ පහසුකම් වලින් අඩු පිරිසක් වාසය කළා. විදුරිය වාහන ඒ ආන වාහන තිබෙත් නැහැ. කටුකයි මීට අවුරුදු 2600කට පමණ පෙර. දැන් අපිට පේනවා මිනිසුන් ගොඩාක් දියුණු වෙලා වගේ. ඉතින් ස්වාමීන් වහන්සේ එදා පයින් ගමන් කරන අය අද කාර් එකකින් නැවෙන් ප්ලේන් එකකින් යනවා. වෙලාව කෙටි වෙලා සුපෝභෝගී ජීවිත ගත කරනවා. ස්වාමීන් වහන්සේ කාලය ගත වෙන්න ලෝකයේ දිනෙමින් සැපේ සොයමින් යන ආකාරය පේනවා. ධර්මයේ තුලින් මේ ආකාරයෙන් පැහැදිලි කර දෙන්න. මේවයි මාත් ඉතින් අපි පින් කරනකොට කුසල් දහම් වඩනකොට දන් දෙනකොට ඊට අදාළ සංස්කාරයෙන් මනුස්සයා තුළ සකස් වෙනවා. තේරුණාද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බුද්ධෝත්පාද කාලවල වල මේ දිව්‍යතල පිරීලා යනවා කියලා. දිව්‍යතල පිරෙනවා කියලා. තේරුණාද? ඇයි බුද්ධෝත්පාද කාලවල දිව්‍යතල පිරීලා යන්නේ? බුදුරජාණන් වහන්සේ නිසා සංඝ රත්නය නිසා අප්‍රමාණ වූ පින් කරලා දන් දීලා සිල් රැකලා ඒගොල්ලෝ මරණයෙන් පස්සේ සුගතියේ උපදිනවා. එතකොට බුද්ධෝත්පාද කාලවල මේ අසුර බලය හීන වෙනවා. අසුර බල හීර වෙලා සුර බලය කියන්නේ දෙවියන්ගේ බලය වැඩි වෙනවා. මේ දෙවියන්ගේ බලය වැඩි වෙන්නේ ඇයි? මිනිස්සයා පින්කම් කරලා ගිහලා දිව්‍ය ලෝකවල එකපාරක් සක්‍රිය ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට මේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේට සක්‍රිය ඇවිල්ලා කියනවා ස්වාමින් වහන්සේ දැන් දිව්‍යතලයේ මේ මහා රත චූල